අයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම ඔයගලන්ට අදත් අලුත් රෙසිපි එකක් අරගෙන ආවා. අද මම ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ chili garlic noodles එකක්. එහෙනම් අපි බලමු මේ chili garlic noodles එක හදන්න මොනවද අපට ඕන කරන්නේ කියලා. අපි මේ chili garlic vegetable noodles එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයෙන් මම මේ වීඩියෝ එකට යටින් දාලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. මම noodles අරගෙන තඹගෙන තියෙනවා. මම bell pepper ಜಾති 3ම අරගෙන තියෙනවා. ගෝවා, කැරට්, කරපිංචා, සුදු ලුණු, තෙල් ඕන, chili sauce එක අරගෙන තියෙන්නේ. මම මේකත් chili and garlic දෙකම තියෙන sauce එක තමයි අරන් තියෙන්නේ. soya sauce, ලුණු. මේ ටික තමයි අපිට හදන්න ඕන කරන්නේ. එහෙනම් අපි බලමු මේ chili garlic vegetable noodles එක හදන්නේ කොහොමද කියලා.
තමයි අපේ chili garlic noodles එක හදාගත්තාම තියෙන්නේ. ඔයගොල්ලොත් මේ වගේ රසවත් chili garlic noodles එකක් හදන්න. මේ වීඩියෝ එකට like කරලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.